නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස තිපිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විද්‍යාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස ධම්මසාරති සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති බුද්ධං ජීවිතං යාව නිබ්බානං සරණං ගච්ඡාමි ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ සම්දිත්තිකෝ අකාලිකෝ ඒහි පස්සිකෝ ඕපනයිකෝ පච්චත්තං වේදිතම්බෝ විඤ්ඤෝහිති ධම්මං ජීවිතං යාව නිබ්බානං සරණං ගච්ඡාමි සුපටිපන්නෝ භගවතු ශාවක සංඝෝ උජුපටිපන්නෝ භගවතු ශාවක සංඝෝ ඥායපටිපන්නෝ භගවතු ශාවක සංඝෝ සාමීචිපටිපන්නෝ භගවතු ශාවක සංඝෝ යදිදං චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස පුග්ගලා ඒස භගවතු ශාවක සංඝෝ ආහුනේයෝ පාහුනේයෝ දක්ඛිනේයෝ අංජලි කරණීයෝ අනුත්තරං පුඤ්ඤක්ඛෙත්තං ලෝකස්සාති සංඝං ජීවිතං යාව නිබ්බානං සරණං ගච්ඡාමි වන්දාමි චේතියං සබ්බං සබ්බඨානේ සුපතිත්ථිතං ශාරීරික ධාතු මහා බෝධින් බුද්ධ රූපං සකලං සදා ඉච්ඡේව මච්ඡන්ත නමස්සනීයං නමස්සමානෝ රතනද්දයං යං පුඤ්ඤාභිසන්දං විපුලං අලත්තං තස්සානුභාවේන හතන්තරායෝ යස්ස මූලේ නිසින්නෝව සබ්බාරි විජයං නකාවත්තෝ සබ්බඤ්ඤුතං සත්තා වන්දේ තං බෝධිපාදපං ඉමේ තේ මහා බෝධි ලෝකනාතේන පූජිතා අහම් පිතේ නමස්සාමි බෝධි රාජා නමස්තුතේ ඝනසාරප්පදිත්තේන දීපේන තමදං සිනාති ලෝක දීපං සම්බුද්ධං පූජයාමි තමෝනුදං ගන්ධ සම්භාර යුත්තේන දූපේනාහං සුගන්ධිනා පූජයේ පූජනීයන්තං පූජා භාජන මුත්තමං වන්න ගන්ධ ගුණෝපේතං ඒතං කුසුම සම්පතින් පූජයාමි මුනින්දස්ස සිරිපාද සරෝරුහේ පූජේමි බුද්ධං කුසුමේන නේන පුඤ්ඤේන මේතේන ලබාමි මොක්ඛං පුප්පං මිලායාති යතයි ධම්මේ කායෝ තථායාති විනාශ භාවං සුගන්ධං සීතලං ගබ්බං වසන්න මధుරං සුභං පානීයමේතං භගවා පතිගන්නාතු මුත්තම අදිවාසේතු නොබන්තේ ගිලාන පච්චයං ඉමං අනුකම්පං උපාදාය පතිගන්නාතු මුත්තම අදිවාසේතු නොබන්තේ සබ්බං සද්ධාය පූජිතං අනුකම්පං උපාදාය පතිගන්නාතු මුත්තම කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කමමේ බන්තේ භූරි පඤ්ඤ තථාගත කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං
කතං අච්චයං කමමි ධම්ම සම්දිට්ඨික අකාලික කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කමමි සංඝ සුපටිපන්න අනුත්තර යානිද පුතානි සමාගතානි බුම්මානි වායානිව අන්තලික්කේ සබ්බේව භූතා සුමනා භවන්තු අතෝපි සක්කච්ඡ සුනන්තු වාසිතං තස්මානි භූතානි සාමේත සබ්බේ මිත්තං කරෝත මානුසියා පජාය දිවාත රත්තෝ ජහරන්ති වලින් තස්මාහිනේ රක්ඛත අප්පමත්තායං කිංචි විත්තං ඉදවා උරං වා සග්ගේසු ආයං රතනං පනීතං නනෝ සමං අත්ති තථාගතේන ඉදම්පි බුත්තේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්තියෝතු අයං විරාගං අමතං පනීතං යදජ්ජගා සක්්‍ය මුනි සමාහිතෝ නතේන ධම්මේන සමත්ති කිංචි ධම්පි ධම්මේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්තියෝතු බුද්ධ සෙට්ටෝ පරිවන්නයි සුචින් සමාධිමානං දරිකඤ්ඤමාහෝ සමාධිනාතේන සමෝන විජ්ජති ධම්පි ධම්මේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්තියෝතු යේ පුග්ගලා අට්ඨ සතම්පසත්තා චත්තාරි ඒතානි යුගානි හොන්ති තේ දක්ඛිනේයා සුගතස්ස සාවකායේතේ සුදින්නානි මහප්පලානි ධම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්තියෝතු යේ සුප්පයොත්තා මනසා දල්ලේන නික්ඛාමිනෝ ගෝතම සාසනම් තේ පත්තිපත්තා අමතං විකය්‍ය ලද්දා මුදානි පොතින් බුඤ්ජමානායි ධම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්තියෝතු යතින්ද කීලෝ පඨවින් සිතෝසියා චතුබ්බිවාතේ වියසම්පකම්පියෝ තතුපමං සප්පුරිසං වදාමි යෝ අරිය සත්‍යානි අවෙච්ඡ පස්සති ධම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්තියෝතු යේ අරිය සත්‍යානි විභාවයන්ති ගම්බීර පඤ්ඤේන සුදේසිතානි කිංජාපිතේ හොන්ති පුසප්පමත්තාන තේ භවං අට්ඨමං ආදියන්ති ධම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්තියෝතු සාවස්ස දස්සන සම්පදාය අයස්සු ධම්මා ජයිතා භවන්ති සක්කාය දිට්ඨි විචිකිච්ඡිතං සීලබ්බතං වාපි අදද්දි කිංචි චතුපපායේ ච විප්පමුත්තෝ චචාපිදානානි අවබ්බෝ කාතුම් ඉදම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්තියෝතු කිංචාපිසෝ කම්මං කරෝති පාපකං කායේන වාචා උදචේතසාවා අබබ්බෝ සෝතස්ස පටිච්චාදාය අබබ්බතා දිට්ඨ පදස්ස උත්තා ඉදම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්තියෝතු අනබ්බුම්බේ
යතා පුස්සිතග්ගේ ගිම්මාන මාසේ පඨමස්මින් ගිම්මේ තතෝපමං ධම්ම වරං අදේසයි නිබ්බානගාමින් පරමං හිතාය ඉදම්පි බුද්දේ රතනම් පනීතං ඒතේන සච්චේන සුවත්තියෝතු වරෝ වරඤ්ඤෝ වරදෝ වරහරෝ අනුත්තරෝ ධම්ම වරං අදේසයි දම්පි බුද්දේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්තියෝතු කීනම් පුරාණං නවන්නත්ති සම්භවං විරක්ත චිත්තා ආයතිකේ භවස්මින් තේකීන බීජා විරුලිච්ඡන්දා නිබ්බන්ති දීරා යතායම් පදීපෝ ඉදම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්තියෝතු යානිද භූතානි සමාගතානි පුම්මානි වායානිව අන්තලික්කේ තථාගතං දේව මනුස්ස පූජිතං බුද්ධං නමස්සාම සුවත්තියෝතු යානිද භූතානි සමාගතානි පුම්මානි වායානිව අන්තලික්කේ තථාගතං දේව මනුස්ස පූජිතං ධම්මං නමස්සාම සුවත්තියෝතු යානිද භූතානි සමාගතානි පුම්මානි වායානිව අන්තලික්කේ තථාගතං දේව මනුස්ස පූජිතං සංඝං නමස්සාම සුවත්තියෝතු ඒතේන සච්ච වජ්ජේන සබ්බ දුක්ඛං විනාශතු ඒතේන සච්ච වජ්ජේන සබ්බ භයෝ විනාශතු ඒතේන සච්ච වජ්ජේන සබ්බ රෝගෝ විනාශතු සබ්බීතියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනාශතු මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භව භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ බුද්ධානුභාවේන සදා සොත්ති භවන්තු තේ භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ ධම්මානුභාවේන සදා සොත්ති භවන්තු තේ භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ සංඝානුභාවේන සදා සොත්ති භවන්තු තේ නක්ඛත්යක්ඛ භූතානං පාපග්ගා නිවාරණා පරිත්තස්සානුභාවේන හන්තු තේ සංඋපද්දවේ නක්ඛත්යක්ඛ භූතානං පාපග්ගා නිවාරණා පරිත්තස්සානුභාවේන හන්තු තේ සංඋපද්දවේ නක්ඛත්යක්ඛ භූතානං පාපග්ගා නිවාරණා පරිත්තස්සානුභාවේන හන්තු තේ සංඋපද්දවේ ආකාශට්ටා ච බුම්මට්ටා දේවානාගා මහින්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං ආකාශට්ටා ච බුම්මට්ටා දේවානාගා මහින්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං ආකාශට්ටා ච බුම්මට්ටා දේවානාගා මහින්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු මං පරං ඉදම්මේ ඥාතිනං හෝතු සුඛිතා වന്തു ඥාතයෝ ඉදම්මේ ඥාතිනං හෝතු සුඛිතා වന്തു ඥාතයෝ ඉදම්මේ ඥාතිනං හෝතු සුඛිතා වന്തു ඥාතයෝ ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ
සතං සමාගමෝ හෝතු යාව නිබ්බානපත්තියායි මිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බානපත්තියායි මිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බානපත්තියායි ධම්මේ පුඤ්ඤං ආසවක්ඛයාවං හෝතු සබ්බ දුක්ඛා පමුඤ්චතු. Special bus program of Dharma Vijaya Buddhist Vihara. The rainy season of this year will be from July 5th through October 3rd, 2020. Dharma Vijaya Buddhist Vihara will conduct chanting in Pali and Dhamma talks in English and Sinhalese on selected suttas in the Sangyutta Nikaya, online from 7 to 8 p.m. throughout the season. Sangha members will chant Dhammachakka Sutta every Sunday during this rainy season, and Dhamma talks will be conducted on all other days of the week. Today, Sunday, August 25th, we will be hosting our Dhammachakka Sutta. Brian Wynn is the sponsor for today's chanting, and he is joined by his family. By contributing to this meritorious deed, he prays for the well-being of all beings. May he be well, happy, healthy, and peaceful. May all his friends and family be well, happy, and peaceful. May they all attain the supreme bliss of Nibbana. समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तु सग्मुखदं धम्मස්සවන कालो अयं भदन्ता धम्मස්සවන कालो अयं भदन्ता धम्मස්සවන कालो अयं भदन्ता නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. තිම්බරුක්ක සුත්ත සංයුත්ත නිකාය. අතකෝ තිම්බරුක්කෝ පරිබ්බාජකෝ යේන භගවාතේන උපසංකමිත්වා භගවතා සද්දින් සම්මෝදනීයං කතං සාරානීයං වීතිසාරෙත්වා ඒකමන්තං නිසීදී ඒකමන්තං නිසින්නෝ කෝ තිම්බරුක්කෝ පරිබ්බාජකෝ භගවන්තං ඒතදවෝච
කින්නුකෝ භෝගෝතම සයං කතං දුක්ඛන්ති මාහේවං තිම්බරුක්ඛාති භගවා අවෝච කිම්පන භෝගෝතම පරං කතං සුඛ දුක්ඛන්ති මාහේවං තිම්බරුක්ඛාති භගවා අවෝච කින්නුකෝ භෝගෝතම සයං කතං ච පරං කතං ච සුඛ දුක්ඛන්ති මාහේවං තිම්බරුක්ඛාති භගවා වෝච කිම්පන භෝගෝතම සයං අසයංකාරං අපරංකාරං අදිච්ච සමුප්පන්නං සුඛ දුක්ඛන්ති මාහේවං තිම්බරුක්ඛාති භගවා වෝච කින්නුකෝ භෝගෝතම නත්ති සුඛ දුක්ඛන්ති නකෝ තිම්බරුක්ඛ නත්ති සුඛ දුක්ඛං අත්තිකෝ තිම්බරුක්ඛ සුඛ දුක්ඛන්ති තේනහි භවං ගෝතමෝ සුඛ දුක්ඛං න ජානාති න පස්සති නක්වාහං තිම්බරුක්ඛ සුඛ දුක්ඛං න ජානාමි න පස්සාමි ජානාමි කෝ වහං තිම්බරුක්ඛ සුඛ දුක්ඛං පස්සාමි ක්වාහං තිම්බරුක්ඛ සුඛ දුක්ඛන්ති කින්නුකෝ භෝගෝතම සයං කතං සුඛ දුක්ඛන්ති ඉති පුට්ඨෝ සමානෝ මාහේවං තිම්බරුක්ඛාති වදේසි කිම්පන භෝගෝතම පරං කතං සුඛ දුක්ඛන්ති ඉති පුට්ඨෝ සමානෝ මාහේවං තිම්බරුක්ඛාති වදේසි කින්නුකෝ භෝගෝතම සයං කතං ච පරං කතං ච සුඛ දුක්ඛන්ති ඉති පුට්ඨෝ සමානෝ මාහේවං තිම්බරුක්ඛාති වදේසි කිම්පන භෝගෝතම අසයංකාරං අපරංකාරං අදිච්ච සමුප්පන්නං සුඛ දුක්ඛන්ති ඉති පුට්ඨෝ සමානෝ මාහේවං තිම්බරුක්ඛාති වදේසි කින්නුකෝ භෝගෝතම නත්ති සුඛ දුක්ඛන්ති ඉති පුට්ඨෝ සමානෝ නකෝ තිම්බරුක්ඛ නත්ති සුඛ දුක්ඛං අත්තිකෝ තිම්බරුක්ඛ සුඛ දුක්ඛං තිවදේසි තේනහි භවං ගෝතමෝ සුඛ දුක්ඛං න ජානාති න පස්සති ඉති පුට්ඨෝ සමානෝ නක්වාහං තිම්බරුක්ඛ සුඛ දුක්ඛං න ජානාමි න පස්සාමි න ජානාමි ක්වාහං තිම්බරුක්ඛ සුඛ දුක්ඛං පස්සාමි ක්වාහං තිම්බරුක්ඛ සුඛ දුක්ඛං තිවදේසි ආචික්ඛතු ච මේ භවං ගෝතමෝ සුඛ දුක්ඛං දේසේතු ච මේ භවං ගෝතමෝ සුඛ දුක්ඛන්ති සා වේදනාසෝ වේදියති කෝතිම්බරුක්ඛ ආදිතෝ සතෝ සයං කතං සුඛ දුක්ඛන්ති එවං පහං න වදාමි අඤ්ඤා වේදනා අඤ්ඤෝ වේදියති ති කෝතිම්බරුක්ඛ වේදනා විභූතස්ස සතෝ පරදුක් පරං කතං සුඛ දුක්ඛන්ති එවං පහං න වදාමි ඒතේති තුම්බරුක්ඛ උභෝ අන්තේ අනුපගම්ම මජ්ජේන තථාගතෝ ධම්මං දේසේති අවිජ්ජා පච්චයා සංඛාරා සංඛාර පච්චයා විඥානං ඊවමේ තස්ස කේවලස්ස දුක්ඛක්ඛන්දස්ස සමුදයෝ හෝති අවිජ්ජායත්වේ වාසේස විරාග නිරෝධා සංඛාර නිරෝධෝ සංඛාර නිරෝධා විඥාන නිරෝධෝ ඒවමේ තස්ස කේවලස්ස දුක්ඛක්ඛන්දස්ස නිරෝධෝ හෝති එවං උත්තේ තිම්බරුක්ඛෝ පරිබ්බාජකෝ භගවන්තං ඒතදවෝච අභික්ඛන්තං භෝගෝතම ඒසාහං භවන්තං ගෝතමං සරණං ගච්ඡාමි ධම්මං ච භික්ඛු සංඝං ච උපාසකං මං භවං ගෝතමෝ දාරේතු අජ්ජතග්ගේ පානුපේතං සරණං ගතං තී. Timbarukka Sutta, Samyutta Nikaya. At Savatthi, then the wanderer Timbarukka approached the Blessed One and exchanged greeting with him. When they had concluded their greeting and cordial talk, he sat down to one side and said to him, "How is it, Master Gautama, are pleasure and pain created by oneself?" "Not so, Timbarukka," the Blessed One said. "Then, Master Gautama, are pleasure and pain created by another?" "Not so, Timbarukka," the Blessed One said. "How it is then, Master Gautama, are pleasure and pain created by oneself and by another?" "Not so, Timbarukka," the Blessed One said. "Then, Master Gautama, have pleasure and pain arisen for
been created neither by oneself nor by another. Not so Timbaruka, the Blessed One said. How is it then, Master Gotama, is there no pleasure and pain? It is not that there is no pleasure and pain, Timbaruka, there is pleasure and pain. Then is it Master Gotama does not know and see pleasure and pain? It is not that I do not know and see pleasure and pain, Timbaruka. I know pleasure and pain, I see pleasure and pain. Venerable Sir, let the Blessed One explain pleasure and pain to me. Let the Blessed One teach me about pleasure and pain. Timbaruka, if one thinks, feeling and one who feels it are the same, then one asserts with reference to one existing for the beginning. Pleasure and pain are created by oneself. I do not speak thus. But Timbaruka, if one thinks the feeling is one, the one who feels it is another, then one asserts with reference of one stricken by feeling. Pleasure and pain are created by another. Neither do I speak thus. Without veering towards either of these extremes, the Tathagata teach the Dhamma by the middle. With ignorance as condition, volitional formations come to be. With volitional formations as condition, consciousness comes to be. With consciousness as condition, name and form comes to be. With name and form as condition, the six sense basis comes to be. With the six senses base as condition, contact comes to be. With contact as condition, feeling comes to be. With feelings as condition, craving comes to be. With craving as condition, clinging comes to be. With clinging as condition, existence comes to be. With existence as condition, births come to be. With birth as condition, again and again, death comes to be. Such is the origin of this whole mass of suffering. But with the remenderless fading away and cessation of ignorance comes cessation of volitional formations. With the cessation of volitional formations, cessation of consciousness. With the cessation of consciousness, cessation of name and forms. With cessation of name and form, cessation of the six sense bases. With the cessation of six sense bases, cessation of contact. With the cessation of contact, cessation of feeling. With the cessation of feeling, cessation of craving. With the cessation of craving, cessation of clinging. With the cessation of clinging, cessation of existence. With the cessation of existence, cessation of birth. With the cessation of birth, cessation of again and death. Such is the cessation of this whole mass of suffering. When this was said, the naked ascetic Timbaruka said to the Blessed One, Magnificent Master Gotama, let Master Gotama remember me as a lay follower who from today has gone for refuge for life. This is the translation of Timbaruka Sutta. Dear Dhamma friends, today we are going to talk about this Timbaruka Sutta. A Buddha bears into world to proclaim the way out of the suffering of all beings. Here the Supreme Buddha presents facts about social suffering and personal sufferings too. This sutta presents 4 conclusions
about the origin of pain and pleasure given by the Brahmin and mendicants even before the birth of Buddha. The pain and pleasure of the person are created by himself. Sayang katang dukkham. That's the first one. The second one is the pain and pleasure of the person are done by someone else. Parang katang dukkham. The pain and pleasure are caused by oneself and others. That's the third one. Sayang katang cha parang katang cha dukkham. The last one is the pain and pleasure are not done by oneself. It is not done by others. It is sudden occurrence. Asayangkarang, aparangkarang, aditya samuppannan dukkha. None of these four conclusions represents the Buddhist position on the origin of suffering. The first of these four conclusions represents entire view we call Sasatavada, eternity. And the second, the annihilation view. The third is a combination of the two. And the fourth takes place with the help of irrationality. Buddha refused all these four ideologies because all four of these positions are not Buddhist emphasis on the origin of suffering. Then Timburuka was totally confused. Then he asked, it is not that there is no pleasure and pain, but Buddha said, there is pleasure and pain. Then he asked, the Master Gautama doesn't know and see pleasure and pain. But Blessed One answered that he knows and see pleasure and pain. Then at the end, Timburuka fled to Noble One to preach the origin of pain and pleasure. Dear friends, those who do not understand the Paticcasamuppada, that means dependent origination, see sorrow through the one of about four ideologies. The Buddha sees suffering as a cause and effect. We have to have understanding of all casual relation to get better idea about the pain and pleasure. The world, including beings, is full of many energies. The manifestation of these energies depend on certain causes, relationships. For an example, the fire is expressed as a result of fuel. Samudaya is the name given to this manifestation of relative. When the principle is not relative, the energies are insignificant. This is cessation. The samsara, existence of the being, also exists in this way due to the primordial relationship. The personal grief of the being is existent of the samsara. So Buddha explained this doctrine of dependent origination, Paticcasamuppada. According to Avijja Pacca Sankhara, Sankhara Pacca Vijnana, Vijnana Pacca Namarupa, Namarupa Pacca Salayatana, Salayatana Pacca Pasu, Pasu Pacca Vedana, Tanha, Upadana, Bhava, Jati, Jara. This is the 12 parts of Paticcasamuppada. So let's make a brief identification in this regards. First one is ignorance.
avijja, ignorance of all Four Noble Truths in particular. That is to say, not seeing the realities of suffering and its origins. Volitional formations, sanskara, sankara, acts of the will in body, speech or mind, the making of karma. Consciousness, vijnana, knowing the sensory objects through the six types of consciousness: vision, hearing, smell, taste, touch and thought. Nama Rupa is the fourth one, body and mind. The physical body and the three mental aggregates, excluding consciousness, mental formations, perception and feelings. These together are sometimes called the mental body. Sixfold base means salayatana, the psycho-physical base of the six senses, the senses, organs and they are associated mental factors. Contact, phassa, sensory impediment. The coming together of three factors, the physical organ, its object and consciousness. Example, visual contact is the coming together of light waves and the sensitive cells of the retina together with the consciousness awareness. Feeling is the seventh one. It means vedana, pleasant, unpleasant or natural emotional reaction to sense contact. Craving, tanha, the eighth one, craving for sense pleasures, craving for existence, craving for non-existence. The link between feeling and craving is the key point where the cycle can be broken and liberation can occur. Clinging, upadana, the intensification of craving to the level of obsession. Defilement is very difficult to deal with if it has been allowed to develop to this stage. Four kinds of clinging are listed: clinging to senses pleasure, to view, to rites and rituals, and to the doctrine of a self. Becoming is bhava, the 10th one. Coming into existence or being, there are three levels of beings: sensual, fine, material and immaterial. These response to sensory, jhanic and formless jhanic consciousness, also to existence in the various realms. Sensual beings including the lower realms, human and sensual heavens. Fine material includes the Brahma realms, and immaterial, the realms of formless deities. Nibbana is outside all of these realms and is not a type of becoming
at all. 11th one is birth, jati, the emergence into one or another order of beings. All hevat all or age, it's called jara, and death, marana, and also sorrow and lamentation, pain, grief, and pain, grief. That is how there is an origin to this whole aggregate mass of suffering. This is called the noble truth of suffering. The inevitable result of being born. Lord Buddha mentioned, if one see the Paticcasamuppada, he see the Dhamma. In this world, there is a cause for everything that happens. When the cause is removed, the effect ceases. Seed gives rise to a plant. In this manner, we can explain the birth and the death of beings based on the Paticcasamuppada Dharma, or the Dhamma of cause and effect. As shown by the Buddha, both the cause of suffering in samsara and both the cause and effect of suffering in the samsara and the eradication of such suffering are explained in Buddhism in according to with Paticcasamuppada principle. We can make use of this knowledge in the analysis of problem as well as in the solving of problems in an example in an experimental manner. So I turn to speak Sinhala. පින්වත්නි, අද අපි කතා කරමින් ඉන්නේ තිම්බරුක්ක සූත්‍රය සම්බන්ධව සංයුත්ත නිකායේ නිදාන සංයුත්තේ තිම්බරුක්ක බුදුරජාණන් වහන්සේගෙන් ඇවිල්ලා අහනවා මේ අපි විඳින සුව දුක් දෙක තමා විසින් කරගෙන ලද්දක්ද? සයම් කතන් දුක්ඛ. එහෙම නැත්නම් පුද්ගලයාගේ දුක වෙන කෙනෙක් විසින් කරන ලද්දක්ද? පරම් කතන් දුක්ඛ. එහෙම නැත්නම් දුක තමා විසිනුත් අනුන් විසිනුත් දෙගොල්ල විසින් කරන ලද්දක්ද? එසේත් නැමෙතිනම් දුක තමා විසිනුත් නොකරන ලද, අනුන් විසිනුත් නොකරන ලද අප ආකාශිකව ඉබේ හට ගන්නා දෙයක්ද? අසයංකාරං අපරංකාරං අදිච්චසමුප්පන්නං දුක්ඛන්ති. මෙන්න මෙහෙම බුදුරජාණන් වහන්සේගෙන් අහනවා. එතකොට බුදුරජාණන් වහන්සේ මේ එකක්වත් එහෙම මේ සයංකතං දුක්ඛං කියලා අහුවම දුක තමා විසින් කරන ලද්දක් කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ. ඒ වගේම දුක අනුන් විසින් කරන ලද්දක් කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ නැහැ. දුක තමා විසිනුත් අනුන් විසිනුත් කරන ලද්දක් කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ නැහැ. ඒ වගේම දුක තමා විසිනුත් නොකරන ලද අනුන් විසින් නොකරන ලද දෙයක් වශයෙන් බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ අපිට දේශනා කරන්නේ දුක සතුට යන මේ ධර්මතාවයන් පොදුවේ ගත්තොත් විඳීම කියන මේ කාරණාව හේතුඵල ධමයකට අනුව සිදුවෙන දෙයක් කියලා. පින්වත්නි, මෙතන විශේෂ වැදගත් දෙයක් තියෙනවා. ඒ සිහිපත් කළ යුතුයි. මොකද බුදුරජාණන් වහන්සේ බලන්න මෙන්න මේ වචනයක් තුලින් පවා උන්වහන්සේ කෙනෙකුට හානියක් නොවන විදිහට, කෙනෙකුගේ දර්ශනයට හානියක් නොවන විදිහට උන්වහන්සේ භාෂාව පවා හසුරවන්නට තරම් කාරණයක් වෙලා තියෙනවා කියන කාරණය. මොකද්ද මේ කිව්වේ? දැන් බලන්න බුදුරජාණන් වහන්සේගෙන් තිම්බරුක්ක අහනවා තිම්බරුක්ක මේ දුක කියන දෙය තමා විසින් කරන ලද්දක්ද කියලා අහුවහම බුදුරජාණන් වහන්සේ එය එසේය කියලා පිළිගන්නේ නැහැ. ඊට හේතුව බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා එසේය කියලා කිව්වොත් මේක
ශාස්ත්‍රවාදයක් බවට පත් වෙනවා. ඒ වගේම දුක අනුන් විසින් කරන ලද්දක්ද කියලා අහුවොත් ඒක තවත් මතවාදයකට වැටෙනවා. මේ විදිහට මතවාදවලට මේ දර්ශනයන් යොමු වෙන නිසා බුදුරජාණන් වහන්සේ මේ සියල්ල ප්‍රතික්ෂේප කරමින් උන්වහන්සේ දේශනා කරන්නේ දුක සතුට විඳීම කියන මේ දේවල් සියල්ලක් ලෝකෙහි නිර්මාණය කරලා තියෙන්නේ බොහෝ ප්‍රත්‍යයන්ගේ එකතුවකින්. ඒකට අපි කියන්නේ පටිච්චසමුප්පාදය කියලා. පටිච්චසමුප්පාදය අපි දන්නවා අවිද්‍යාව පත්‍ය සංඛාර, සංඛාර පත්‍ය විඥාන, විඥාන පත්‍ය නාම රූප. අපි කාරණා 12ම හොඳින් අධ්‍යයනය කරලා තියෙනවා. ඒ නිසා කාල වේලාවක් වෙන නිසා මම ඒ ගැන අධිකර සඳහන් කරන්නේ නැහැ. ලෝකයේ යම් ධර්මතාවයක් පවතිනවාද? ඒ පවතින ලෝකයා හා සත්වයා මේ සියලුම ධර්මතාවයන් යම් වූ ප්‍රත්‍යක ප්‍රතිඵලයක් විදිහට තමයි ඇති වෙලා තියෙන්නේ. අවිද්‍යාව ප්‍රත්‍ය කරගෙන සංස්කාර උපදිනවා. අවිද්‍යාව කියලා කියන්නේ ලෝකය පිළිබඳව යථා අවබෝධයක් නැති වීම. යථා අවබෝධය කියලා කියන්නේ මේ හටගෙන තියෙන මේ ලෝක විශේෂක ධර්මතාවයන් පිළිබඳව එහි යථා ස්වභාවය නැත්නම් අනිත්‍ය දුක්ඛ අනාත්මය පිළිබඳව එය ස්ථිරව නොපවතින බව මෙන්න මේ නොදකින ස්වභාවයට අපි කියනවා අවිද්‍යාව කියලා. කෙටියෙන්. ඒ අවිද්‍යාව නිසා සංස්කාර හට ගන්නවා. සංස්කාර කියලා කිව්වේ ඒ අවිද්‍යාව මගින් අපේ මනසට දුන්න මනෝභාවයන් මනෝ විකාරයන් විදිහට. එහෙම නැත්නම් අපි කියනවා මනෝ ව්‍යාධීන් විදිහට අපිට එළියට එනවා. හේතුව තමයි හරියට නොදැකීම නිසා. ඒක හරියට උදාහරණයක් කියනවා මිරිගුවක් දකිනවා වගේ. මිරිගුව දැක්කහම ඒ මිරිගුව ඇත්ත දෙයක්ද බොරු දෙයක්ද කියලා දැනගන්න බැරිව රැවටෙන පිරිසක් ඉන්නවා. ඒ රැවටීම නිසා ඒ පිටුපස දුවමින් බොහෝ වෙහෙසටපත් වෙනවා. මෙන්න මේ විදිහට සංස්කාරයෝ අපිව මේ ලෝකයට රවටමින් අපේ මනෝ විකාරයන් නිර්මාණය කරමින් අපිව ලෝකෙට අරගෙන යනවා. ඊට පස්සේ නාම රූප, සලආයතන, ස්පර්ශ, වේදනා, තණ්හා, උපාදාන, භව, ජාති ජරා මරණ ධර්මතාවයන් වලට අපි සංසාරේ පුරාම එකතු කරගෙන යනවා. මේක තමයි බුදුරජාණන් වහන්සේ මේ සූත්‍රයේදී දේශනා කරන්නේ දුක ඇති වෙන්නේ මෙන්න මේ කාරණා නිසා. ඒ නිසා දුක තමා විසින් හදනවා කියන්නත් බෑ. හේතුව ඊට ප්‍රත්‍ය ගණනාවක් එකතු වෙලා තියෙනවා. දුක අනුන් විසින් හදනවා කියලා කියන්නත් බෑ. ඊට හේතුව ඊට විවිධ වූ ආකාරයේ හේතු රාශියක් එකතු වෙලා තිබෙන නිසා. මෙන්න මේ කාරණාවන් නිසා බුදුරජාණන් වහන්සේ තිඹරුක්කට ලෝකයේහි දුක සැප විඳින සත්වයාගේ ස්වභාවය සිද්ධ වෙන්නේ මෙන්න මේ පදනම මත, මෙන්න මේ හේතුඵල ධර්ම වාදය මත කියලා බුදුරජාණන් වහන්සේ ඊටාම කෙටියෙන් තිඹරුක්කට පැහැදිලි කරනවා. ඉතින් අපිට කාල වේලා ඉක්මවා යන නිසා අපිට මේ ගැන දිගට කතා කරන්න පුළුවන් කමක් නැහැ. ඒ නිසා අපි ඊටාම කෙටියෙන් කල්පනා කරගන්න ඕන අපිට යම් වූ ලෝකයේ සම්බන්ධව දකින සහ අපේ ප්‍රශ්න ගැටලු සම්බන්ධව දකින හැම වෙලාවකදීම අපිට ඒ ලෝකය සහ ප්‍රශ්න ගැටලු වලට යම් වූ ආකාරයේ ප්‍රත්‍ය සමූහයක එකතුවක් නැත්නම් හේතු කාරණා ගණනාවක එකතුවක් තිබෙන බව දකිමින් ඒ හේතු ඉවත් කිරීම මගින් තමන්ගේ ප්‍රශ්නය निराකරණය කරගන්න පුළුවන්. ඒ හේතුව ඉවත් කිරීම හේතු කොටගෙන තමාට යම් වූ ආකාරයේ සහනයක් ලබන්න පුළුවන් බව දකින්නවා. සංසාරයේ පිළිබඳව බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ සංසාරයේ දුක් විඳින සත්‍යයට සහනිය හිමිවන්නේ මෙන්න මේ විදිහට දුක දැකලා ඒ දුක ඉවත් කිරීමට කටයුතු කිරීමෙන් කියලා උන්වහන්සේ දේශනා කරනවා. ඒ නිසා අපි මෙතනින් නතර වෙමු. So today sponsor is Brian Nguyen. He is very peaceful and faithful devotee who taking care of our temple and Mahasangha. So he would like to transfer these merits to departed relatives and wish well-beings of all living beings. So first of all, let's share this merit with departed beloved relatives of Brian's and all the persons who connected with this good deed. May all they be happy
and peaceful. May they success their life. And also, let's transfer this marriage to all deities who protect world and Sambuddha Sasana. May all deities takes this merit and may they be well and happy. May they attain supreme bliss of Nibbana. Also, finally, let's share this merit with all of us, especially sponsor Brian Nguyen. Brian Nguyen and his family, also all of you. May all of you be well, happy and peaceful. May all your wishes come true, and finally, let's able to supreme bliss of Nibbana. Then say sadhu, sadhu, sadhu. Akasatta ca bummatta devanaga mahiddika punyantang anumoditva chiran rakkantu loka sasanang. Akasatta ca bummatta devanaga mahiddika punyantang anumoditva chiran rakkantu desanang. Akasatta ca bummatta devanaga mahiddika punyantang anumoditva chiran rakkantu mam parang. Abhivadana silissa niccang vaddapachayino Chattaro dhamma vaddanti ayuvanno sukang balang ayurarogya sampatti sagga sampatti me vichato nibbana sampatti minate samidhyatu. Sambha papassa akaranam Kusalasana upa sampada Sachitta pari yodapa